මේ දවස්වල Facebook කෙන සමාජ මාධ්‍යවල කතා වෙනවා ransomware ගැන. ransomware වලට ලක් වුණා කියනවා. මේ මොකද්ද? ඊට පස්සේ අපි දැන් මොකද කරන්නේ? මේ ෆයිල් ආයි ගන්න බැයිද? අපි දැන් කතා කරමු මොකද්ද මේ ransomware කියලා. malware එහෙම නැත්නම් malicious software එකක් කියන්නේ කිසියම් පරිගණකයක් සර්වර් එකක් හෝ පරිගණක network එකකට හිතාමතාම හානියක් සිදු කරන්න හදන software වලට තමයි. මේ malware ප්‍රධාන වශයෙන් virus, worms, trojan horse, ransomware, adware, phishing වගේ කොටස් වලට තමයි බෙදෙන්නේ. හොඳයි, මම මේ වීඩියෝ එකේ කලින් කිව්වා malware කොටස් වලට බෙදෙනවා කියලා. අපි දැන් මේ කොටස් ගැන එකින් එක කෙටියෙන් කතා කරමු. අපි මුලින්ම කතා කරමු පරිගණක වෛරස් එකක් කියන්නේ මොකක්ද කියලා. මේවා පරිගණක වැඩසටහන් එක්ක සම්බන්ධ වෙලා තමන්ගේ පිටපත් පරිගණකයේ තුල පතුරවනවා. මේ වෛරස් පරිගණක ජාල වලින්ද ඒ වගේම USB, micro SD වැනි storage උපාංග හරහාද ඒ වගේම email attach එකක් විදිහටද පරිගණක ආක්‍රමණය කරනවා. මේවා පරිගණකයේ data, software ඒ වගේම hardware වලට හානි වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ වගේ වෛරස් එක තමන්ගේ පරිගණකයට ඇතුල් වුණාට පස්සේ හැම වෙලාවෙම පරිගණකයේ පද්ධතිය ඇතුලේ සක්‍රියව සිටිනවා. අපි ඊළඟ කතා කරමු computer worms ගැන. මේ computer worms අපි කලින් කතා කරපු වෛරස් වලට සමාන විදිහට තමයි වැඩ කරන්නේ. නමුත් මේ worms වලට තනියම ක්‍රියාත්මක වීමේ හා පැතිරීමේ හැකියාවක් තියෙනවා. මේවා email attack, fake website ඒ වගේ හරහා පරිගණක ආක්‍රමණය කරනවා. අපි ඊළඟට තුන්වෙනි එක කතා කරමු trojan horse. ඒ කියන්නේ trojan අශ්වයා ගැන. trojan horse කියන්නේ ග්‍රීකයන් විසින් ට්‍රෝයි අධිරාජ්‍ය යටත් කරගන්නා යොදාගත්ත ලීයෙන් තනු අශ්වයා නිදසුන් කරගෙන තමයි මේ malware එක නම් කරලා තියෙන්නේ. මේවා අව්‍යාජ බව පෙන්눔 කරන නමුත් ඉතා හානිකර මෘදුකාංග වර්ගයක්. මේවා user නොදැනුවත්ම පරිගණකයට සම්බන්ධ වෙනවා. අනවශ්‍ය විදිහට විවෘත වෙන පරිගණක window වෙනත් desktop හැඩතල ඇති කරමින් ඒ වගේම files මකා දමමින් දත්ත සොරකම් කරමින් පරිශීලකයා අපහසුතාවයට පත් කරන්න පුළුවන්. හැබැයි මේ trojan අපි කලින් කතා කරපු පරිගණක virus සහ worms වගේ බෝවීමක් සිදු කරන්නේ නැහැ. අපි දැන් මේ වීඩියෝ එකේ කතා කරන වැදගත්ම කොටසට යමු. ඒ කියන්නේ මොකද්ද ransomware කියන්නේ කියලා. අද කාලේ ගොඩක් කතා බහවට ලක් වන තවත් එක් malware වර්ගයක්. මේ ගැන කෙටියෙන් කිව්වොත් මේ වගේ කරන්නේ පරිගණකයට ඇතුල් වෙලා පරිගණකයේ තියෙන තමන්ගේ පෞද්ගලික දත්ත, ඒ කියන්නේ photos, videos අන්න ඒ වගේ ඒවා භාවිතයට ගන්න බැරි විදිහට encrypt කරන එක සහ නැවත යථා තත්ත්වයට පත් කර ගන්න පරිශීලකයාගෙන් යම් මුදල් ප්‍රමාණයක් ඉල්ලීම තමයි සරලවම මේ ransomware වලින් කරන්නේ. අපි පසුව වැඩිදුර විස්තර කතා කරමු. ඊළඟට අපි කතා කරමු එක්තරා malware වර්ගයක් වන adware ගැන. adware කියන්නේ අනවශ්‍ය දැනුම තමන්ගේ පරිගණක තිරේ මත දර්ශනය කරන එක තමයි මේ වගේ සිදු කරන්නේ. පරිගණකයට කිසි හානියක් සිදු කරන්නේ නැහැ. නමුත් පරිශීලකයා මානසික පීඩාවට පත් කරන්න පුළුවන්. අපි දැන් කරමු phishing ගැන. phishing ප්‍රහාර කියන්නේ පරිශීලකයා රවටා ඔවුන්ගේ බැංකු ගිණුම්, විද්‍යුත් ගිණුම් ආදී තොරතුරු ලබා ගන්න එකටයි. මේ සඳහා emails එහෙම නැත්නම් messages හරහා පරිශීලකයාට එවීම සිදු කරනවා. ඇත්තටම මේවා සිදු වෙන්නේ මෙන්න මෙහෙම. තමන්ට කාගෙන් හරි ලින්ක් එකක් කියනවා මේ ෆෝම් එක පුරවන්නේ කියලා. එතකොට ඒගොල්ලන්ගේ විස්තර පත්‍රිකාව පිරවීමෙන් ලබා ගන්න තොරතුරු, password, bank details වැනි දේවල් සොරකම් කරන්න පුළුවන් මේ phishing වලට. මම ඊළඟ වීඩියෝ එකකින් ගෙන්නම් කොහොමද මේ malware වලින් ගැලවෙන්න කරන්න ඕනේ කියලා. මේ දවස්වල වැඩි කතා බහක් වෙන ransomware ගැන කෙටියෙන් හඳුනගනිමු. ransomware කියන වෛරස් එක හදලා තියෙන්නේ අපේ වැදගත් files automatically encrypt කරන විදියට. සාමාන්‍යයෙන් file encrypt කරන්නේ ඒ file එකේ ආරක්ෂාව වැඩි වෙන්න. අපේ file එකේ encrypt කරාට පස්සේ ඒක නැවත යථා තත්ත්වයට අරගෙන පාවිච්චියට ගන්න නම් අපිට encrypt එකට අදාළ decryption key එක අවශ්‍ය වෙනවා. නමුත් මේ ransomware කියන virus එක අපේ පරිගණකයට ඇතුල් වුණොත් අපට නොදැනුවත්ම අපේ files ඉතාමත් වේගෙන් ස්වයංක්‍රීයව encrypt වීම සිදු වෙනවා. නමුත් නැවතත් ඒ ෆයිල් යථා තත්ත්වයට පත් කර ගැනීමට අවශ්‍ය වන decryption key එක අපේ අත ලැබෙන්නේ නැහැ. ඒ වෙනුවට decryption key එක අදාළ ransomware එක නිර්මාණය කළ පුද්ගලයා, ඒ කියන්නේ hacker අතට තමයි යන්නේ. ඊට පස්සේ අපේ අර ෆයිල් ටික නැවත ලබා ගැනීමට අවශ්‍ය නම් අපිට සිද්ධ වෙනවා ඒ වෛරස් එක නිර්මාණය කරපු කෙනාට කප්පා මුදල් ලබා දෙන්න. පැය 6ක් වගේ කාලයක් ඇතුළත, ඒ කියන්නේ යම් කාලයක් ඇතුළත අපි මුදල් ලබා දීලා
අපේ දත්ත ටික යථා තත්ත්වයට පත් කරගත්තේ නැතහොත් අපේ ෆයිල්ස් ටික නැවත අරගන්න බැරි විදියට permanent delete වෙලා යනවා. සරලව ransomware එක ක්‍රියාකාරීත්වය තමයි ওই විදිය. දැන් අපි කෙටියෙන් මේ විස්තර කරගත් ransomware ප්‍රධාන කොටස් දෙකකට වෙන් කරගන්න පුළුවන්. එක encryption ransomware. මේකෙන් අපේ hard disk වල තියෙන user file හැම එකම automatically encrypt වෙනවා. ඒ user file හැම එකකටම අදාළ description key එක virus එක නිර්මාණය කරපු අයට යවනවා. අපි ඊළඟට කතා කරමු මේ ransomware කියන එකේ දෙවෙනි part එක. අපි ඒක local ransomware. එහෙම නැත්නම් master boot recorder ransomware. කෙටියෙන් කියොත් MBR. දැන් මේ ගැන විස්තරයක් කතා කරමු. මේ වර්ගයේ ransomware වලින් කරන්නේ අපේ operating system එක තාවකාලිකව ලොක් කරන එක. අදාළ කප්පා මුදල් ලබා දෙන තුරු අපට අපේ පරිගණකය ඔන් කරගන්න බැරි වෙනවා. නමුත් මේන් අපේ user file කිසි දෙයක් encrypt වෙන්නේ නැහැ. සරලවම කිව්වොත් operating system එකේ boot settings වෙනස් කරලා පරිගණකය ඔන් වෙන එක වළක්වනවා විතරයි. සියලුම Microsoft Windows සංස්කරණ වලට මේ ransomware එක ආසාදනය වීමේ ඉඩකඩ තියෙනවා. මෑතකදී මේ විදිහට සීඝ්‍රයෙන් ව්‍යාප්ත වන ransomware එක නිර්මාණය වුණේ ඇමරිකාවේ National Security Agency එකෙන් ලීක් වුණු ප්‍රෝග්‍රෑම් එකක තිබුණු දුර්වලතාවය නිසා කියලා තමයි මේ පිළිබඳ පරීක්ෂණ කරන අයට අනාවරණය කරගන්න පුළුවන් වෙලා තියෙන්නේ. සති දෙකක් වගේ කාලයක් ඇතුළත ව්‍යාප්ත වෙන්න පටන් ගත්ත මේ ransomware එක අද වෙනකොට ලෝකයේ රටවල් 99ක පරිගණක පද්ධති වලට ආසාදනය වෙලා තියෙනවා. මේ වෛරස් එකෙන් ගොඩක්ම ලාභහානි වෙලා තියෙන්නේ බ්‍රිතාන්‍ය එක්සත් ජනපදයේ සෞඛ්‍ය ශේෂ්ත්‍රයට. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් වෛරස් පිළිබඳව සහ ඒවල කාණ්ඩයක් වන ransomware පිළිබඳ ගොඩක් කරුණු දැනගන්න වෙන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු මෙන්න මේ වෛරස් වලින් අපි ආරක්ෂා වෙන්නේ කොහොමද? ඒ වගේම ransomware වල තියෙන ගැටලුත් සාකච්ඡා කරමු. මේ වගේ malware පිළිබඳ ඔබගේ අත්දැකීමක් තියෙන පහළ comment section එකෙන් දාන්න. ඒ වගේම මේ වගේ වැදගත් තොරතුරු ඔබ ළඟට ගෙන්න ගන්න අපිව subscribe කරලා තියාගන්න. Thank you.